ඔයාලට. ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. මම අදත් ඔයාලට ගෙනාවා හරිම රස ඩයට් රෙසිපි එකක්. oats බරාඩු කරගන්න කන්න ඕන උනත් කන්න ආසන තියා ඉන්නවනේ. අන්න යාළුවා තමයි මේ රෙසිපි එක. මේක හරිම රස ඩයට් රෙසිපි එකක්. බලමු මේක කොහොමද කරගන්නේ කියලා. හරි මේ වගේ සෝස් පෑන් එකක් ලිපේ තියලා ඊට පස්සේ මම ඒකට එකතු කරගන්නවා මේද රහිත කිරි මිලිලීටර් 150ක ප්‍රමාණයක්. ඉතින් ඔයා ෆ්‍රෙෂ් මිල්ක් එක පාවිච්චි කරනවා නම් මිලිලීටර් 50කට වතුර මිලිලීටර් 100ක් පාවිච්චි කරන්න. ඔන්න දැන් කිරි ටික එකතු කරලා ටිකක් රත් වෙගෙන එද්දී ඒකට මම එකතු කරගන්න යන්නේ Nescafe පැකට් එකක්. ඉතින් මම Nescafe අද පාවිච්චි කරනවා. ඔයාට පුළුවන් සාමාන්‍ය කොෆි මොන හරි පාවිච්චි කරන්න. ඔයා කැමති ඒකෙන් තේ හැන්දක් එකතු කරගන්න. ඔන්න දැන් කොෆි එකයි Nescafe එකයි මේ විදිහට කලවම් කරලා ටිකක් වෙලා උතුරන්න දෙන්න මේ කිරි එක. කිරි ටික මෙන්න මේ වගේ උතුරගෙන එද්දී මම එකට එකතු කරගන්නවා himalayan pink කුණු ස්වල්පයක්. ඒ වගේම වැල්ල තේ හැන්දක්. ඊට පස්සේ මම මේක පැන් රස කරගන්න එකතු කරගන්නේ මගේ ස්ටීවියා සීනි ආදේශකයෙන් 0.3ක් හරි 4ක් හරි එකතු කරගන්න තමයි හදන්නේ. ඉතින් දැන් ඔයාලට ස්ටීවියා මගෙන් ලබා ගන්න පුළුවන්. මම මෙතන පල්ලෙහා WhatsApp නම්බර් එක දාන්නම්. ඔයාලට පුළුවන් මේකට WhatsApp message එකක් දාලා ඔයාගේ ස්ටීවියා එක අදම වෙන් කරගන්න. ස්ටීවියා දාලා චුට්ටක් කිරි එක උතුරගෙන එද්දී මම මේකට එකතු කරගන්නවා කොකෝ පවුඩර් වලින් මේස හැන්දක් එකතු කරලා මේක හොඳට මික්ස් කරගන්නවා. ඉතින් මම මෙතන පාවිච්චි කරේ unsweetened කොකෝ පවුඩර්. ඔයාලට මොහොතකේ කොකෝ පවුඩර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන එකතු කරගන්න යන්නේ oats. මම අද අරගත්තේ quick oats. quick oats වලින් ග්‍රෑම් 45ක ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. එකතු කරලා මේක මේ විදිහට හොඳට කලවම් කරගන්නවා අපේ කිරි එකත් එක්ක. කිරි එකත් එක්ක මේක හොඳට කලවම් කරගත්තට පස්සේ විනාඩි 2ක් 3ක් ගියාට පස්සේ මෙන්න මේ වගේ හරිම ක්‍රීමි ටෙක්ස්චර් එකක් තියෙන oats porridge එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේක හරිම රසයි. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. දැන් ඔන්න අපේ oats porridge එක ready. මේක වෙන oats porridge වගේ නෙමෙයි. හරිම රසයි. ඔයාලා කන්න ආස හිතේ හැමදාම උනත්. දැන් ඉතින් උණුම වගේ බෝල් එකට සර්ව් කරගෙන මේකට nuts වර්ග පළතුරු වර්ග එකතු කරගෙන කන්නත් පුළුවන්. ඉතින් මේකට මම අද එකතු කරගන්නවා ෆ්‍රීස් කරගත යෝගට් මේස හැන්දක්, ඒ වගේම ඩාර්ක් චොක්ලට් මේ වගේ කියුබ්ස් 4ක්, ඒ වගේම කොකෝ පවුඩර් මේස හැන්දක් නෙමෙයි තේ හැන්දක වගේ ප්‍රමාණයක් මම උඩින් මේ විදිහට දාලා ස්ප්‍රෙඩ් කරලා දැන් ඉතින් රස බලන්න තමයි තියෙන්නේ. මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, කවිද ඩෑෂ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මම දැන් රස බලන්න යන්නේ. හරිම රසයි. ඉතින් ඔයත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. තවත් මේ වගේ රසවත් ඩයට් රෙසිපි එකකින් හමුවෙන්න තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.